ඉක්මනට සෙත් පෝච්චි දෙන්න කියලා. මට මේ මෙතන ඒව ගහන්න බෑ මෙතන. ඒව ගහන්න බෑ. සල්ලි දෙන්න. මෙතන මේ මේ සල්ලි දෙන්න. ගහන්න අමාරුයි. ඌට නෑ නෑ. ගහලා වහිනවත් එක්ක. ඉක්මනට නිවන් අවබෝධ වෙන්න ආයුධ දන්නෙත් නෑ යකෝ. ඉක්මනට නිවන් අවබෝධ. ඡන්දේ ඉන්න වයස්ගතම කෙනාට ඉක්මනට නිවන් නිවන් අවබෝධ වෙන්න කියලා. ආවද? එහෙනම් එහෙම හරි නෑ නේද? හරි හරි. කරගන්නේ. ඔව් අල්ලන්න ඔව් අල්ලන්න. මොකද්ද මට මේ විස්තරේ පැහැදිලි නෑ. මට නිවන් අවබෝධ කරගන්න හදන්නේ කවුද යකෝ බිරුදු ගහන මට. බිරුදු ගාන මල්ලිලා මුත් කරන්නේ ඔව් ආධාරේ දුන්නේ නෑ නේ. ඔව් මේ ආධාරය ආවේ නැද්ද? ආධාරේ නොදී කියන්නේ නෑ නේ. ආධාරය ආවේ නෑ තේතමැණිකේ කාටද මන් දැන් ආධාර ආධාර දෙන්න. නිවන පතන්න ඕනේ කාටද? හම්බෙන්න ඕනේ. අම්මට මූ නිවන දෙනවා මෙන්න දෙකේ දාලා. ඇහෙන ඇහෙන. අයියෝ යකෝ. දුන්නමද? කෙරෙන්න දෙන්න. නිවන පතන්න ඕනේ. නිවන පතන්න ඕනේ මේ විනූටයි මේ සෑස්ටයි. පරිසරේ. ඇහෙන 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 බං. මේ මෙයා ආධාරේ නෑ මම මේ හිටියේ. ඔව් විනූටයි සෑස්ටයි. දිනූටයි ෆ්ලෑෂ්ටයි. මේ දිනූ කියන්නේ මොන දිනූද? නෑ නෑ මම තමයි අපේ ආධාර එකතු කරලා ලියාගන්නේ. අර අර මං තමයි කවේ කිව්වේ. මිස්ගේ නම මොකක්ද? බුලෝල පාරක් කොහමද ආයේ විනූටයි නංගි හරි. අර මල්ලි කවියට දිනූ සහ ෆ්ලෑෂ්ට කවි කියන්නේ ඉක්මනින් නිවන අවබෝධ සඳහා වශයෙන් ඕන ආධාරයක් අපට ආධාරයන් ලැබී තිබෙනවා. ගොතන්න ඔක්කම්පිටිය සිට පැමිණි සුමනදාස මහතා විසින් ෆ්ලෑෂ් දිනූ මෙනවිය සඳහා ඉක්මන් සුවය සහ ඉක්මන් නිවන ප්‍රාර්ථනා කරනවා. නිවන ෆ්ලෑෂුත් නාවා දිනූත් නාවා තොරණත් බලලා නිවනුත් ගත්තා. හෙට දින මේ දෙදෙනා නිවන් යනවා. තොරණ බලලා අද ඉක්මන් කෙරුවා. ඒලම් මහත්තයෝ වස් කවි ගහන්න එපා යකෝ මං පිටපස්ස. වස් කවි නෙමෙයි නිවන ප්‍රාර්ථනා කරන්නේ මොකද්ද වස් කවියක් කියන්නේ. සියලු දෙනා නිවන උදෙසා මේ සියලු දේ කරන්නේ..